මගේ බුදු මා වන්දිත බුද්ධං සරණේ සරණයි. මගේ බුදු දැන් ධම්මට ධම්මං සරණේ සරණයි. නැන්දම්මේ, නැන්දම්මේ. ඇයි දුවේ? මං තමයි ඔයාගේ ලේලි. ඈ? මං දන්නෙත් නෑනේ මට ලේලි කෙනෙක් ඉන්නවා කියලා. චූටි පුතේ, චූටි පුතේ. ඇයි අම්මේ? මෙන්න මේකේ අඳුරනවද බලහන්. අනේ මම නම් අඳුරන්නේ නෑ අම්මේ. මේ මගේ ලේලි කියන්නේ. එහෙනම් අයියාගේ වෙන්න ඇති නේ. චූටි පුතේ, අයියට කෝල් එකක් අරන් දෙන්න මට. වාඩි වෙන්න දුවේ. ආ අම්මේ. ලොකු පුතේ, මෙන්න ලේලි ඇවිල්ලා ගෙදර. මොන ලේලිද අහන්නේ? මං දන්නෙත් නෑ. ඒකනේ උඹෙන් ඇහුවේ. ගොඩක් හිටියනේ උඹට. කොයි එකද කියලා අපි දන්නේ නෑ. ඒ කෙල්ල මෙන්න මෙහි ඇවිත් ඉන්නවා. හා හරි, එහෙනම් බුදු සරණයි පුතේ. මං මොකද වෙන්නේ කියලා බලලා කියන්නම්කෝ. මල් පිපිලා මද සුළඟේ වැනෙනවා හැටි දැක්කා, මල් පිපුණ හැටි දැක්කේ නෑ. නැන්දා මේ මට ඕන ඔයාගේ බාල පුතා. ලොකු පුතා මේවට ගාව ගන්න ඕනේ නෑ. මෙයා දැන් මට කියලා ආවේ ගෙදරින් කැමති නම් මාත් කැමතියි කියලා. කැමතිද නැද්ද? ඔයාලගේ කැමැත්තක් තමයි පුතේ. හරි. දැන් අපි කසාද බඳිමු. දැන් හදලා පෝරුවා. දැන් නගින පෝරුවේ. ඕන එකක් කරගන්න. ඒයි ඒයි. මෙහෙට එන්නකො පොඩ්ඩක්. මොකද හාමිනේ? බලන්න මේ දරුවෝ කරන දේවල්. මොකෝ හාමිනේ වෙලා තියෙන්නේ? මේ දැන් කසාද බඳින්න ඕනේ කියන්නේ. අම්මපා මේ දරුවෝ කියන දේ අහන්න නැත්තම් ඕන දෙයක් කරගද්දි. දැන් දෑවැද්දට මොනවයි දෙන්නේ දුවේ? දෑවැද්ද නම් මොකද්ද නැන්දම්මේ? ගොඩින් අක්කර 5යි මඩින් අක්කර 5යි. මේ දැන් පෝරුව හදන්න ඕනෙලු. පෝරුවේ නගින්න. බලන් ඉන්න මේක ඇවිත් පොඩ්ඩක් අල්ලගන්න.